Heaven, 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 heaven. ඒ අපි ඉන්නේ සුර ලෝකෙ මෙහෙ ආවේ මැරිලා. හිනා යනෝ බලද්දි බං ආපු පාර හැරිලා. ගෑනු බඩ පෙන්නගෙන අඳින එක වැරදි නම් මොකටද සාරියක තිබ්බේ බඩ ඇරිලා. ඩෝං ගාලා පටු වෙන්න ඕන් දැම්මා මාළුවන්ට පාන් දැම්මා වගේ ඇවිත් කාලා යන්න එන්න එපා හාලා යන්න ඇවිත් කට වාලා යන්න. අපි ගැව්වේ මොරා නිසා පතිරි වෙන්නේ නෑනේ ඔය සාලයන්ට. අම්මටවත් මෙල්ල නැති මාව කොයිද මෙල්ල වෙන්න යන්නේ අර කොයිවත් ඉන්න වෙලඹට. සති අන්තේ හැමදාම කොල්ලෝ ඉන්නේ චිල් එකේ පිල් දාලා සෙට් වෙන්නේ සිංගාලා කොළඹට. හේතු නෑ ඩොසනා වගේ පමා වෙන්න දැස නොපෙනුනත් අපි ගැහුවේ මුට්ටි කන නිසා මොනාලිසා බලන් ඉන්නේ මගේ පැත්ත කියලා තාම හිතන් ඉන්නේ පුතා මම ජොනා වගේ කොන නිසා ජන නිසා තාල දැම්මේ මගේ අත කුරි නෙලිසම මාන දැම්මේ බොලා ගලෝ ගන්න කලිසම කාල කන්නේ වගේ හිත තිබ්බේ මැලිකම වාව ගන්න බැරි යාළුවන්ගේ කැක්කම. මම රැප දෙන්නේ මල්ලි මට තාලෙ විදියට මූස්වාලා දුන්නේ පුතේ රැප උස හින්දියට. අපේ උන් නම් බලන් ඉන්නේ හිනා වෙන්න කින්ඩියට රැප නැට්ටුකාරයෙක් නම් මම ඉන්නේ නැන්දියට. ස්වර්ගම් தான் தம்பி பொய் சொல்லி வேலை இல்ல தம்பி தம்பி நம்பி வா தம்பி ரப்பல பாடல் தாரன் தம்பி එන ප්‍රචන යාරකම ඉල්ල නඩු ඉල්ල දන්නේ නැති ගානට ඇඹරිල්ල බෝරු වෙන කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැදගිල්ල. නඩුකාරයා වගේ තමයි ගන්නේ මං ඇත්ත පැත්ත. රාජකාරි නම් බොහොමයි අහන්න එපා බිසි නැත්ත. ගෑනු බෙදා ගන්න බැරුව දාගෙන මුන් අස්සේ කැත්ත. අරලු පෙත්ත බොණ්ඩ දීලා මහන්න ඕනේ පස්ස පැත්ත. සිරු පළියට පාත් උන්නේ කඳු. ඉතින් මොකද වෙන්නේ සුදු? බලපන් මේ දැගිල්ලට දාලා නෑනේ මුදු. ආසනා නෙවෙයි මං විදු. මං කපලා දාන්න ආවේ පුතේ රැප් කලාවේ පාත් වෙච්ච ලඳු. ඒ අපේ පැත්තේ රත් වුණානේ ක්ලාස් එන එක රැප් විභාගේ පාස් වෙන එක. සිංහල මම ආස නිසා කිසි දවසක මිස් වුන්නේ නෑ ක්ලාස් යන එක. බලපන් මගේ පාස් අනික හූ කියන්න කලිනුයි මං ගේම ගැහුවේ. ඒකයි මං දාර්ශනික කඩන්නේ දාර්ශනික. කට වෙන්න ඕනේ හැබැයි වෙන්න එපා මාන්දමික. රට එක්ක දෙන්න ඕනේ කොප්පියක් උපාන් දිනක. මේක ෆන්කි කියලා වැඩි හිතන්න එපා ඊළඟ එක කාම් මැනික. ඕන යකෙක් අපි කටින් තමා මල්ලි මෙල්ල කරේ. යක්ෂ ගෑනු තමයි අහිංසක කොල්ලෝ බල කරේ. තමන්ටවත් මෙල්ල නැත්තන් ගෑණි ගන්නවා නම් කාලි වරම. ඉලු ගලක් මැද්දෙන් උසන් දුවපන් කොල්ලෝ සරම. ඒක හිතේ මනාවට වෙන දේවල් හැමදේම වෙන්න ඕනේ වෙලාවට. අපි ගැලපෙන්නේ නෑලු සමහරුන්ගේ කලාවට. මගේ නයා මෙල්ල වෙන්නේ නෑනේ ඔය නලාවට. எனதூர் ஸ்வர்க்கம் தான் தம்பி பொய் சொல்லி வேலை இல்ல தம்பி தம்பி நம்பி வா தம்பி ரப்பல பாடல் தாரன் தம்பி එන ප්‍රචන යාරකම ඉල්ල නඩු ඉල්ල දන්නේ නැති ගානට ඇඹරිල්ල බෝරු වෙන කොතින් කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැදගිල්ල. Presented by Vidu. මීට වැඩිය හොඳයි හොඳයි. ඒ කොල්ලා අයියෝ මං දැන් කාටවත් දිස් වෙන්නේ නෑ ඉල්ලුව පළියට කිස් දෙන්නේ නෑ කෙල්ලෝ කෑවට පස්සේ නෑ දෙනකන් කාටවත් දිස් දෙන්නේ නෑ රක්කන් තෝරුවේ බොස් වෙන්නේ නෑ සොබ්බට කොල්ලෝ පොස් වෙන්නේ නෑ උරු වල පපුවට දැන් නම් කොච්චර ගැව්වත් මට නම් කැස් දෙන්නේ නෑ. අකුමුකු ගැව කියලා වෙන්නේ නෑ ඒක රැප මෝඩි සිංහල දන්නේ නැත්තන් හසුරන්න යන්න එපා හෝඩි. රැප අකුරු තුනේ තේරුම රිදම් ඇන්ඩ් පොයිට්‍රි ලේඩි අය කියවන්නේ යුගල පද එළිය දාගෙන හාෆ් බොඩි. අම්මා අප්පා වුණත් මට වැරද්ද නම් වැරද්දමයි ගැව්වොත් රිටර්න් දෙන එක ඉස්සර ඉඳන් පුරුද්දමයි. හිතේ තිබ්බ දුක නිසා හැබැයි උනේ දුමටමයි. සැප ජීවිත ගෙව්වත් බොලා ඉපදුනේ පවටමයි. You also my brother from another mother. එන කද brother මෙන්න පද සඳ ගාවින් යමන් නටවල ගන්නම් කෙල්ලේ හායි කියපන් හාවාට කාටවත් වැරදුනේ නෑ අදටත් අපිත් එක්ක ආවාට. ට්‍රෙන්ඩ් නග ඇත්ත තම්බි නාම්බික වෙන මට සතම් පොඩ වාන කෙල්ලේ ඇත්තයි මට ඕන. අනුබ සිත්තම් පෑවේ රවට ගන්න මේ මාව මෝඩා. පැණි ධම්මික කිව්වා වගේ කෙල්ලේ උඹ අඟුරු පෝඩා. සින්දු පව කියන්නේ මං තියාගෙන ලෙඩ පිටින් ගංජා ගාන උන්ට හිනා යන්නේ ගැව්වා ඇට පිටින්. රෙද්දේ ඔප දුප මට විශ්වාස නෑ වට පිටින් සතෙක්ටවත් බෑනේ හොරා යන්න මෙහෙ මට පිටින්. ඌ වගේ හිත කැළඹුණ නුඹ මගේ තන ළඟ වැළපුණ රන් කුඹලට ගුල පොඩිලුනේ දුප්පත් මට උඹ රොඩිලුනේ දැන් ජොබ නිසා පඩි වැඩිලුනේ මං වයසට වඩා පොඩිලුනේ මං වැරදි දැලක පැටලුනේ මගේ කරුමෙට මට කෙලවුනේ. අඩෝ ළමයි සල්ලි දියේ නම් බං කෙල්ලෝ ඕනි තරම් පස්සෙන් එනවා බං. ආදරේ 20ක් නම් 20 නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. ආදරේ 20ක් නම් 20 නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. සැඩ සැඩ රළ පහර මම නවතන්නේ මොහොතින් ෆේස් ස්මයිල් බැක් කැරියර් සුන්ව තිබ්බ ඈතින් සිංහල රැප් තම කොල්ලෝ වැළඳගත්තේ දෝතින් මං සින්දු අහන බොලා ටිකට මේවා තමා මෝටි ටිං ගාලා දෙන්න පුතේ රැප් වදන් සිං සිං ගාලා එන්න කොල්ලෝ මෙන්න මෙහෙට අත් බැඳා. ඌනා චින් චින් ගාවට විස්තර කිව්වා සීතුන් බින්දන් පත්තර විස්තර බැලුවා නේද?. ප්‍රශ්නය උනේ ප්‍රහේලිකා. මේ සින්දු උඹලා දුන්නේ මම ණය වෙවි පොලිකා. වීව්ස් එපා මහට හිතේ නෑ බං මේ කහට. කොල්ලෝ ආස කරේ මගේ වචනවල රහට. ගැලපෙන උන් විතරයි ගන්නෙ මේ මගේ පහට. කලින් ඉඳන්ම බලාන හිටියට ට්‍රැක් එක දාන්නේ පහට. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු. මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු. හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු. රූපේ දැක ගමන් මට සෙමත් එක කැසමලු. ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු. මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු. හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු. රූපේ දැක ගමන් මට සෙමත් එක කැසමලු.